හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද ඇවිල්ලා විශේෂ දවසක්. ඉතින් අද අම්මගේ බර්ත්ඩේ එක. මං අම්මගේ බර්ත්ඩේ එකට ගත්තා ෆෝන් එකක් අලුතෙන් අම්මට. අම්මා බල බල හිටියේ මේ දවස් ටිකේ මෙයාට අලුත් ෆෝන් එකක් ගන්න ඕනේ, ෆෝන් එකක් ගන්න ඕනේ, මේ ගෙවන්න ගන්න බැහැ, අර ගෙවන්න බැහැ කියලා. ඉතින් කොහොමද මං එයාට තාම කිව්වේ නෑ මං මේක ගන්නවා කියලා. මං කොහොම හරි එයාට ෆෝන් එකක් ගත්තා. දැන් අද කියන්නේ අද රෑ, කියන්නේ අද 25යි, හෙට 26යි. අද රෑ තමයි මං අම්මට දෙන්නේ. දැන් මේ ගෙදර ගිහලා පැක් කරන්න ඕනේ. මං ඔයාලට පෙන්නන්න ෆෝන් එක. මං ඔයාලට වීඩියෝ එකට මේ දැන් ඊට පස්සේ ඇඩ් කරන්න අද රෑට මොනවා වෙයි, මොකද වෙන්නේ කියලා. මේ අම්මට දුන්නාට පස්සේ කොහොමද කියලා මං දාන්නම් වීඩියෝ. මං ෂුවර් අම්මා ෂුවර් එකට මේ මාර විදියට කැමති වෙනවා මේකට. මොකද යා මේ සෑහෙන කල් ඉඳන් බල බල හිටියේ මේ ෆෝන් එක ගන්න. ඒ කියන්නේ එයාට ස්මාර්ට් ෆෝන් තියාගන්න බෑ ෆ්‍රෙන්ඩ්ස්, වට්ටලා කඩා ගන්න. ඒ හින්දා එයාට ලොකු ගානක ෆෝන් එකක් දුන්නොත් එයා ගන්නෙත් නෑ. මේක සාමාන්‍ය රුපියල් 28000 30000ක් වගේ ෆෝන් එක. ඉතින් මේක කැඩුනත් ප්‍රශ්නයක් නෑ එයාට. එතකොට මේ නැත්තම් මේ ලොකු ෆෝන් එකක් දුන්නොත් එහෙම කැඩුනොත් එයාට දුක හිතෙනවා. ඉතින් මේක ඇති එයාට Facebook කියන්න විතර එයා ඕනේ. මං ඔයාලට දාන්න වීඩියෝ එක නම්. මේක තමයි ෆ්‍රෙන්ඩ්ස් ගත්ත ෆෝන් එක Redmi 5 එකක් ගත්තේ මං. මේක මේ කඩලා බැලුවා, මොකද මං ඔන්ලයින් දෙන්න ගත්තේ මේක මේ මං ෆෝන් එක නම් ෂොප් එකට තියෙනවා. මේ ටෙම්පර්ඩ් එකකුත් දැන් දාගත්තා. ෆෝන් හරි මේක තමයි අම්මගේ මේ පාර ගිෆ්ට් එක. සර්ප්‍රයිස් වෙන්න යනවා යන්නේ. ඔන්න ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අම්මගේ බර්ත්ඩේ එක දවසේ මේ අද ඊට කලින් මං කොහොම හරි බර්ත්ඩේ ගිෆ්ට් එක දෙන්න තමයි හදන්නේ. මොකද එයා 25 ට්‍රිප් එකක් යන කතාවක්. ඒතකොට උනොත් 26 යන්නේ නැති වෙනවා. ඒ හින්දා මං කලින් තමයි මේක දෙන්න යන්නේ. ඉතින් බලමු අම්මට මං දෙනවා තව ටිකකින්. මේ ගානට පැක් කරලා තියෙන ගිෆ්ට් එක අපි දෙමු අද. ආගේ බර්ත්ඩේ ගිෆ්ට් එක මං කලින් දෙන්න යන්නේ. අනේ මං ගෙදර ඉන්නවනේ. ඒ වුණාට දැන් ඉතින් මං දන්නේ නෑ. ඈ ඔයා කියනවා ඉතින් මේ මොකද්ද මේ ජොබ් එකක් කරන පුතෙක් හිටියට දන්නේ නෑ මුකුත් බර්ත්ඩේ එකටවත් දෙන්නේ. අනේ මං ඉතින් නීලුනේ කරන්නේ මගේ පුතා හිටියාම මට ඇතිනේ. ඔයාගේ බර්ත්ඩේ ගිෆ්ට් එක. Thank you, thank you. කඩලා බලන්න. හැබැයි මේක ෆෝන් එකද දන්නේ නෑ. කඩලා බලන්න. දැන් මමත් ෆෝන් එකට ගියේ සල්ලි දැම්මා. ආපහු ගන්න වෙනවා ඒ වුණාම. මොනාද? යන්න බලන්න. බලන්නකෝ බලන්න. මොනාද මේ කියලා. මොනාද මොනාද? ඒක. ඇරලා බලන්න. පැත්තට පැත්තට. ඔයා ෆෝන් එකක් කරන්නේ අනේ මමත් ඊයේ සල්ලි බැන්දා ඒ වැඩේට. Thank you. දැන් ඒකට මොකද කරන්නේ? කොහෙටද බැන්දේ? ඒක නිගිරි නැන්දට දුන්නේ අර ඒක සිංහල එකෙන් ගන්න. නිගිරි නැන්දෙන් ඉල්ල ගන්න ඉතින් දැන් නිවන්න ගන්න ඕනේ නෑ. නිවන්න ගන්න තමයි මං නිගිරි නැන්දට සල්ලි ගිහින් දුන්නේ ඊයේ. අනේ thank you, thank you. ඒකට නම් ගොඩක් පිං. Thank you, thank you. ඒකට නම් ගොඩක් thank you. මම.